මේ ලියන් බබාගේ ඩාන්සින් ක්ලාස් එකේ ඒගොල්ලන්ට වර්ක්ෂොප් එකක් තිබ්බා. එදා ඒ බබාලට පුහුණු කරා කොහොමද සින්දුවකට පර්ෆෝම් කරන්නේ, ඇක්ට් එකක් කරන්නේ, තමන්ගේ වොයිස් එක කන්ට්‍රෝල් කරන්නේ. ඒ වගේම මේ වර්ක්ෂොප් එකේ අන්තිමට බීට් බොක්සිං කරන්නේ කොහොමද කියලත් කියලා දුන්නා. ලියන් බබා හරිම ආසාවෙන් උනන්දුවෙන් මේ වැඩසටහනට සහභාගී වුණා. ඔයගොල්ලන්ට පේනවනේ. ඊට පස්සේ මේකට ලියන් බබා විතරක් නෙමෙයි, ලියන් බබාගේ චූටි මල්ලි බබත් ගියා. මල්ලිත් හරි ආසාවෙන් දේවල් අහගෙන හිටියා, බැලුවා. එයා සමහර සවුන්ඩ්ස් රිපීට් කරන්නත් try කරා. ඔයගොල්ලෝ බලන්නකෝ මේ බබාලා දෙන්නගේ උනන්දුව මියුසික් වලට. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.